සුබ දවසක් හැමෝටම. මේ වැස්සත් එක්ක කරදරත් එක්ක මේ වීඩියෝ එකක් දාන්නත් බැරුව ගියා. ඉතින් අලුත් වීඩියෝ එකක් දැම්ම ලස්සන පැල ටිකක් එක්ක බලන්න ඔයගොල්ලන්ට මේ හොඳ පැල තියෙනවා නම් කෝල් එකක් මැසේජ් එකක් දාන්න WhatsApp නම්බරේ දාන්නම් මගේ. මේ 076 280 74 26. ඉතින් මේ මගේ මොකක් හරි අතපසු වීමක් එහෙම මොකක් හරි වුණා නම් අනේ මට සමා වෙලා මේ මොනවා හරි දෙයක් තියෙනවා නම් කතා බහ කරන්න කෝල් එකක් මැසේජ් එකක් දෙන්න. එහෙනම් අපි යමු මල් ටික බලන්න. මේ පැලේ තියෙනවා, මේ පැලේ දෙනවා රුපියල් 200කට. මේ මෙහෙම ඔහොම තියෙන මේ ලස්සන පැලයක් ඔය. මේ පැලේ දෙනවා රුපියල් 200කට. එතකොට මේ පැලේ තියෙනවා, මේ පැලේ දෙනවා මෙහෙම මේ පැලේ රුපියල් 100කට දෙනවා. රුපියල් 100කට. එතකොට මේ පැලේ දෙනවා මෙහෙම මේ අර ලොකු වෙන පැලයක්. මේ පැල දෙනවා රුපියල් 300කට. මේක දෙනවා රුපියල් 300කට. එතකොට මේ පැලේ තියෙනවා මේ පැලේ දෙනවා මේ රුපියල් 200කට. මේ පැල රුපියල් 200යි. එතකොට මේ පැලේ තියෙනවා මේ අග්ලෝනිමා වර්ගයක්. මේ පැලේ තියෙනවා, මේ පැලේ දෙනවා රුපියල් 200කට. මේ පැලේ රුපියල් 200කට. එතකොට මේ පැලේ තියෙනවා, මේ පැලේ දෙනවා රුපියල් 350කට. එතකොට මේ පැලේ, මේ පැල තියෙනවා, මේ පැල දෙනවා රුපියල් 300කට. එතකොට මේ පැලේ තියෙනවා, මේ පැල දෙනවා රුපියල් 300කට. එතකොට මේ පැලේ තියෙනවා, මේක දෙනවා 350කට. මේ පැලේ රුපියල් 350යි. එතකොට මේ පැලේ තියෙනවා, මේ පැලේ දෙනවා 350කට. මේ පැලේ රුපියල් 350යි. එතකොට මේ වෙන වර්ගයක් මේ පැලේ පැලයක් දෙනවා රුපියල් 300කට. මේ පැලේ නම් 500යි. මේකේ පැල තියෙනවා මේ තව 10ක් විතර. ඒකෙන් 500 ගානේ දෙන්න පුළුවන්, 500ට. එතකොට මේ නම් අරලිය පැලයක්. ඒකේ අර පොකුටු අර පැල මලක් නම් නෑ. ඒක හින්දා මේ ඒකේ පැලයක් 150යි. එතකොට මේ පැල තියෙනවා මේවා 350යි. 350යි. මේකේ පැල තියෙනවා, මේකේ පැලයක් 350යි. මේකේ පැල තියෙනවා, මේකේ මේ පැලයක් රුපියල් 80ක් වෙන්නේ. මේ පැලයක් රුපියල් 80යි. මේ පැල තියෙනවා, මේ පැලයක් රුපියල් 300යි. මේ පැලයක් රුපියල් 300යි. මේකේ පැල තියෙනවා, මේකේ පැලයක් රුපියල් 100යි. මේකේ පැලයක් රුපියල් 100යි. මේකේ පැල තියෙනවා 350යි. මේකේ පැලයක් 350යි. මේකේ පැලයක් රුපියල් 300යි. 300යි. මේ පැල තියෙනවා, මේ පැලයක් රුපියල් 100යි. මේ පැලේ දෙන්න පුළුවන්. මේ පැලේ මේ රුපියල් 400ක් වෙනවා. මේ පැලේ තියෙනවා මේක 150යි. මේ පැලේ තියෙනවා මේ පැලේ නම් රුපියල් 300ක් වෙනවා. මේ පැලේ රුපියල් 100යි. මේක දෙන්න පුළුවන් 150ට. මේ පැල තියෙනවා, මේ පැලෙත් 150යි. ඉතින් කාට හරි යාළුවෙක්ට මේ පැල ඕනේ නම්, පැල හොඳයි කියලා හිතෙනවා නම් මගේ WhatsApp නම්බරයට කෝල් එකක් දෙන්න 076 280 74 26. එහෙනම් හැමෝටම සුබ දවසක්..